රෑ බෝ වීගෙනත් එනවා. හනික ගෙදර යන්ට ඕනේ. අද නම් පුදුම වෙහෙස කරපු දවසක් අප්පා. යකෙක් වත් හිටියා නම් බොල බැඳලා වැඩ ගන්න අපේ අප්පොච්චා ඒ කාලේ කරා වගේ. උයන්නත් පරක්කු නිසා අපේ මහත්තයා එන්න කලින් මේක කඩලා තියන්න ඕනේ. ගෙදර කිට්ටුවටම ආවා එහෙනම්. බත් ඩිංගක් කාලා ඇඳේ ඇලවෙලා ඉන්න තිබුණා නම් හොඳටෝම ඇති. හාමිනේ අද නම් මට යකෙක් කන්ඩ තරම් බඩගිනි. මොනවා හරි මෙහාට ගෙනාවා නම්. අනේ අපේ මහත්තයා උයන්න නම් ටිකක් පරක්කු වුණා. ඒ හින්දා ඔය පල්ලෙහා තියෙන කුරුම්බ ගෙඩිය කපාගෙන කනවද? මේ කමරාලයා යක්කොත් කනවද? අනේ අම්මෝ, අනේ කමරාලේ වඳින්නම් කමරාලේ, මාව නම් කන්න එපා. ඔබ තමුන්නාන්සේ කියන ඕනම දෙයක් කරන්න මං ලෑස්ති. මාව නම් කන්න එපා කමරාලේ. මෙන්න වැන්ද කමරාලේ. අම්මෝ මාව නම් කන්න එපා. හොඳයි එහෙනම් මං උඹව කන්නේ නෑ. උඹව අතාරිනවා. මම අලුතින් අස්වද්දන හේනක් තියනවා. උඹ හෙට උදේම එතනට එන්න ඕනේ. උඹට කරන්න ඕනේ තරම් වැඩ තියෙනවා. මම එතනින් බලලා උඹට වැඩක් දෙන්නම්. පුළුවන් තරම් උදේම වරෙන්. ඉතින් අස්වද්දාගෙන යන හේනේ නොයෙකුත් වැඩ රාජකාරි බොහොමයක් තියෙනවා. මම එතනින් බලලා වැඩක් දෙන්නම් උඹට. ඕවා නම් සුළු දේවල් කමරාලේ මට. මම අනිවාර්යෙන් හෙට උදේ එන්නම්. එහෙනම් කමරාලේ මං ගොහින් එන්නම්..